ඔන්න Acer branded PC build එකක් රුපියල් 35000කට. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් අපිට වෙල්කම් කියලා පිළිගන්න ඕන්න අදත් අපි ඉන්නේ MD Computers හොමගම. ඉතින් අද අරන් එන්නේ ඔන්න විශේෂ PC build එකක්. ඉතින් මේක ටිකක් සුවිශේෂී වේවි. මොකද සාමාන්‍යයෙන් අපි channel එකේ හැමදාම දාන්නේ එක්කෝ ගේමින් වලට එක්කෝ එඩිටිං වලට ඔන්න ඔය වගේ අරමුණු වලට තමයි PC builds අපි create කරලා දාන්නේ. ඉතින් මේ අරන් ඇවිල්ලා තියෙන්නේ රුපියල් 35000ක වගේ බජට් එකට මුළු PC build එකම ඔයාලට ගන්න පුළුවන් full setup එකක්. ඉතින් මෙතනදී include වෙනවා PC එක, ඒ වගේම monitor ඒ වගේම keyboard mouse මේ set එකම මෙතනදී include වෙනවා full build එකක් තමයි මේ 35000ට අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ සාමාන්‍යයෙන් 75%ම මේ PC builds කරන්නේ අපේ shop එකෙන් ගොඩක් වෙලාට gaming වලට. නමුත් ගේමින් බලාපොරොත්තු නොවන පාර්ශවයක් සමාජයේ ඉන්නවා මේ කම්පියුටර්ස් වලින් වැඩ ගන්න. ඉතින් අපි ගත්තොත් එහෙම පාසලක් එහෙම නැත්නම් ඔෆිස් එකක් එතනින් එහාට ගියාම රජයේ හෝ පෞද්ගලික ඒවා. ඉතින් මේ වගේ පාර්ශව මෙන්න මේ කම්පියුටර්ස් බිල්ඩ් කරන්නේ ගේම් ගහන නෙමෙයි. ඔෆිස් වර්ක් වල අපි ගත්තොත් කමියුනිකේෂන් කරන කට්ටිය. අන්න ඒ වගේ කට්ටිය සාමාන්‍යයෙන් නැත්නම් ඔය ඔෆිස් එකක් කට්ටිය ගොඩක් වෙලාවට තමන්ගේ වැඩ කරගන්න සමහරවිට print out ගන්න. එහෙම නැත්නම් මොනවා හරි ඔය word files ගන්න email ඔය වගේ දේවල් වලට පුංචි වැඩ වලට builds හොයනවා. ඉතින් අපේ MD Computers web එකට ගියාම ඔයාලට පෙන්නනවා මම එක මේ වීඩියෝ එකත් යද්දී දාන්නම් මෙන්න මේ වගේ custom PC builds. සමහර ඒවා Dell තියෙනවා, සමහර ඒවා අපි ගත්තොත් එහෙම HP තියෙනවා, සමහර ඒවා තියෙනවා මෙන්න මේ වගේ Acer brand එකකින්. ඉතින් මේවා custom build කරන PC. කියන්නේ මේවා මෙහි හදන්නේ නැහැ. ඒකයි මේ build එක මම on කරලම ඔයාලට වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙන්නේ. මේක මෙහි assemble කරන එකක් නෙමෙයි. මේක අපි කොරියා එහෙම නැත්නම් ඩුබායි වලින් මේ විදියටම import කරන branded PC. ඉතින් මේවට අමතර graphic card ගහන්න ඔය වගේ දේවල් කරන්න යන්න බෑ. සාමාන්‍ය RAM එකක් SSD එකක් වගේ දාන්න අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. ඉතින් මේවා මේ motherboard පවා important කියන්නේ ඒවා branded ඒ brand එකෙන්ම එයාලා හදලා සම්පූර්ණයෙන්ම assemble කරලා එවන PC. ඉතින් මෙන්න මේ Acer branded PC එකයි මේ monitor මේ mouse keyboard set එකම අපි 35000කට ඔන්න set කරලා දෙනවා. ඉතින් ඔයාලට අපේ web එක බලුවම මම කලින් කිව්වා වගේම custom PC builds මේ වගේ ඕන තරම් තියෙනවා. රුපියල් 25000 35000 එහෙම අපි හිතලා බිල් කරපේවා. ඉතින් ඔයාට ඔෆිස් එකක් තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාට ගෙදර ප්‍රයෝජනටත් මේක අරගන්න පුළුවන්. නැත්නම් ඉස්කෝලේකට වගේ ওই වගේ PC 10කට වඩා ගන්නවා නම් තව ඩිස්කවුන්ට් එකක් දාලා අපේ ආයතනයෙන් ඔයාලට කතා කරලා බිල්ඩ් එක ගන්න පුළුවන්. ඉතින් ඔයාට ගෙදර ප්‍රයෝජනට එකක් දෙකක් ගන්න ඕන එකක් ගන්න ඕන නම් මේක 35කටම අරන් යන්න පුළුවන්. ඉතින් අර මුලින්ම මම කිව්වා වගේ හැම වෙලේම දැනගන්න ඕනේ ගොඩක් අය හිතන් ඉන්නේ මේ PC build එකක් හදුවම මේකෙන් ගේම් ගහන්න පුළුවන් ද කියලා. ඉතින් PC build එකක් graphic card නැතුව හැදුවොත් එහෙම මේකට VG එකක් ගහලා මදන්න තිබ්බනේ. ඉතින් අර සාමාන්‍යයෙන් අර දැනගන්න ඕනේ මේ කම්පියුටර් කියන එක හොයාගත්තෙත් ගේම් ගහන්න නෙමෙයි. ඉතින් මේකෙන් කරන්න පුළුවන් තව අමතර වැඩ තියෙනවා. ඉතින් අපි ඔය ගවර්න්මන්ට් සෙක්ෂන් එක ප්‍රයිවට් සෙක්ෂන් එක පැත්තට ගියාම ලොකු වැඩ කොටසක් මේ PC එකකින් ගන්නවා. graphic card තියෙන්න ඕනේ නැහැ. ඉතින් කීබෝඩ් එකේ අතේ හුරුව තමයි තියෙන්න ඕනේ. මවුස් එකේ කීබෝඩ් එකේ අතේ හුරුව තමයි තියෙන්න ඕනේ. ඉතින් මේකේ ස්පෙක්ස් ගත්තොත් එහෙම මේක i3 4th gen RAM එක 4GB ඔයාලට ඕන නම් තව RAM එකක් මේකට ඇඩ් කරගන්න පුළුවන්. සාමාන්‍ය රුපියල් 1500ක් වගේ එන්නේ RAM එකක්. සාමාන්‍ය 4GB RAM එකක් එන්නේ රුපියල් 1500ක් වගේ තමයි DDR3 වෙන්නේ.
ඉතින් තව ඕනනම් SSD එකක් නැත්නම් hard එකක් මේවා කරන්න පුළුවන් ඒක ඔයාලා කැමැත්ත. ඉතින් මේක i3 4th gen 500GB hard තමයි මේකට එන්නේ. ඒ වගේම 4GB RAM. ඉතින් ඔහොම තමයි එන්නේ. ඒක අපි ක්‍රියේට් කරව එකක් නෙමෙයි මේ branded PC එන්නේ ඒ විදිහට. ඉතින් මේ ඔයාලට තව අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. graphic card වගේ ඒවා දාගෙන game ගහන්න ඒවා කරන්න බෑ. මොකද මේ කේසින් එක හරි limit. මේවට එන power supply එන පොඩි watt ගානක power supply සාමාන්‍යයෙන් watt 230 250 300 වගේ පුංචි ඒවා. ඉතින් මේවට ලොකු power supply ගහන්න බෑ මේ කේසින් එකේ ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඒ නිසා gaming වලට ඕන නම් මේක ගන්න එපා. free fire පුළුවන්ද PUBG පුළුවන්ද ඕව අහන්න එපා. ඉතින් මේවා තියෙන්නේ boys සාමාන්‍යයෙන් ගෙදර දොරේ වැඩවලට. ඉතින් ඔයාට ඕන නම් සාමාන්‍යයෙන් ඔය Zoom class වගේ ඒවට තවම join වෙනවා නම් නැත්නම් YouTube වගේ ගුරුවරුන්ගේ live lesson වලට සම්බන්ධ වෙනවා නම් ඉන්ටර්නෙට් යන්න ඔය ආතල්ලයක් ගන්න දැන් කතා බලන්නෙත් නැනේ ගොඩක් වෙලාවට TV වල ගොඩක් වෙලාවට කරන්නේ ඔය මේ සාමාන්‍යයෙන් ඔය adapt wifi adapter එකක් හරි මොකක් හරි එකක් ගහගෙන එහෙම නැත්නම් hotspot on කරන් එහෙම නැත්නම් ගෙදර connection එකක් තිබුණා නම් ඒකෙන් ඉන්ටර්නෙට් ගිහලා කතා බලන්න කරන්නේ ඕවනේ කරන්නේ ගෙදර YouTube වල ad යන්නෙත් නැහැ හරි ආතල්ලේ කතා බැලුවා right TV එක යන ad වගේ නෙමෙයි මේ YouTube එකේ ad සාමාන්‍ය TV එක යන ad කතාව විනාඩි 30යි නම් විනාඩි 16ක් විතර ad යන්නේ. ඉතින් YouTube එකේ තප්පර 5ක ad එකක් යනවා skip කරගන්න පුළුවන්. ඒක ප්‍රීමියම් ගත්තොත් මේක ad යන්නෙත් නැහැ. ඉතින් මේ ඔන්න ඔය වගේ වැඩ වලට නෙමෙයි. PC එකක් ගොඩක් කාලෙ ගෙදරට උන සින්දුවක් අහන්න. ඉතින් අන්න ඒ වගේ බේසික් වැඩ වලට තමයි මේක තියෙන්නේ. ඉතින් ඔයාලට ඔන්න වැඩි වශයෙන් ඔන්න MD එකෙන් ගන්න පුළුවන්. කෑලි 10කට එහා ගත්තොත් තව ඩිස්කවුන්ට් ගන්න පුළුවන්. ඉතින් ඔෆිස් එකක් එහෙම තියෙනවා නම් ඔයාලට ඔෆිස් එකට කම්පියුටර් ඕන නම් ඕන ප්‍රමාණයක් අපෙන් ගන්න පුළුවන්. සාමාන්‍ය ස්ටොක් එකේ මේ වගේ කෑලි 60ක් විතර වඩ ගන්න පුළුවන්. අපි ගත්තොත් ඔය ආමි නේවි වගේ ගවර්න්මන්ට් සෙක්ෂන් එක ඒතර ප්‍රයිවට් සෙක්ෂන් එකට අවශ්‍ය නම් වාටර් කමියුනිකේෂන් එකක් තියෙනවා නම් මොනවාරි ස්ටුඩියෝ එකක් ඕපන් කරලා තා පොඩ්ඩක් පොඩි වැඩ ටිකක් කරගන්න. එහෙම නැත්නම් ඔය ටයිප් සෙටින් වැඩ ටිකක් කරගන්න. ඔන්න ඕවට නම් කියාපු PC තමයි මේවා. ඉතින් එහෙනම් NMD එකට ඇවිල්ලා මෙන්න මේ වගේ branded PC ඒතර Acer විතරක් නෙමෙයි Dell HP වගේ ගොඩක් තියෙනවා. බලන්න. ඔයාලට ගැලපෙන ඕනම දෙයකට MD එකෙන් ඔයාලට අවශ්‍ය විදිහට භාණ්ඩ ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක් හමු වෙමු.